chicken lasagna බම්බලපිටියේ MC එකේ Peppers restaurant එකේ ඌබිස් වලින් තමයි ගෙන්නුවේ මෙහෙම තමයි යාවේ fork එකයි paper serviette එකකුත් එවලා තිනවා open කරලා බලමු Peppers එකේ chicken lasagna එක කොහොමද කියලා දකුණු පැත්තේ තියෙන lasagna එක වම් පැත්තට select කරගන්න පුළුවන් spaghetti ද salad ද කියලා උඩින් cheese උත් පිරෙන්නම දාලා තිනවා බර වැඩි හින්දා spoon එකෙන් ගන්න අමාරුයි ගන්නවා ඉතින් අතින් lasagna එක supiri layers තිනවා chicken උත් මේ lasagna එක one piece එකක් හැටියට දිගට එන්නේ ගන්න අමාරුයි හින්දායි මම මේ තුනකට කඩලා ගත්තේ. සිලෙක්ට් කරන්න පුළුවන් ස්පැගටි ද සලාඩ් ද කියලා. මම සිලෙක්ට් කරේ ස්පැගටි ක්‍රීමීව ඇවිල්ලා තිනවා ස්පැගටි. ඉතින් අද අපි ඔයගලන්ට ගෙනාවේ බම්බලපිටියේ MC එකේ Peppers එකේ chicken lasagna එක. ඌබීට්ස් වලින් ගෙන්නුවේ ප්‍රයිස් එක උනේ 1300යි.